අනිච්චා වත සංඛාරා උපාද වය උපජ්ජිත්වා නිරුද්ධන්ති තේසං දුක්ඛ සමුදය. හොඳයි, මේ මරණින් ඥාතීන්ට අපි මේ රාශී කරගත්ත සියලු පින් අනුමෝදන් වේවා. මේ පින් පෙරෙන් පුනර්පන් සියලු ආත්ම භාවයන් මෙවන් අකල් මරණයක් දුරු නොවේවා. මෙවන් විපත්දායී තත්ත්ව දුරු නොවේවා. සංසාරේ ඉපදුණු භවයේදී දීර්ඝායුෂ වින්දනය කරන්නට, මෙවන් කරදරයන් බාධාවන් ගොදුරු නොවන්නට මේ පින් ඒකාන්ත වශයෙන්ම හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම විශේෂයෙන්ම ජීවත් වීම ඔබ හැම සියලු දෙනාටත් මේ පින්කම සංවිධානය කරපු අපේ බලපුණේ සියලුම දායක පින්වතුන්ට හැමතෙම උතුම් රත්නත්‍රයේ ආශිර්වාදය ලැබේවා, දළදා හාමුදුරුවන්ගේ ලැබේවා. ඒ වගේම සියලු දෙවියන්ගේ දේව ආශිර්වාද ලැබෙන හැමට යහපත සැලසේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරනවා. විශේෂයෙන්ම සතුටු වෙනවා සමන්තා ඔබතුමා මේ වෙදත සමගිකම තමයි මේ ලෝකේ ඉතාමත්ම වැදගත්. කිසිදු භේදයකින් තොරව, කිසිම දෙයකින් තොරව අපේ බලපොරොත්තු සියලු දෙනා ලොකු කුඩා බාල මහලු තරුණ සියලුම ස්ත්‍රී පුරුෂ මේ සියලු දෙනා එකතු වෙලා මේ පින්කම ඉතාමත් අත්‍යලංකාරව සිදු කළා. දාන දීම, බණ කීම, දාන පූජා කිරීම.